ලේසි මුල සිට සරල. අයිබෝන් යාළුවනේ අද lesson number 29. 29 වෙනි පාඩමින් මම ආවා අලුත් පාඩම් කොටසක් අරගෙන. මේ පාඩමේදී අපි කතා කරන්න යන්නේ කර්තෘකාරක සහ කර්මකාරක ගැන. මොනවද මේ කර්තෘකාරක සහ කර්මකාරක කියන්නේ කියලා අද අපි බලමු. active සහ passive කියලා අපි මේකට ඉංග්‍රීසියෙන් කියනවා. active voice and passive voice. active voice and passive voice. හොඳයි. එහෙනම් අද ආරම්භ කරමු අපි වීඩියෝ එක ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මම. හොඳයි. අපි මේ දක්වා කාල භේද ගැන කතා කරද්දී tenses ගැන කතා කරේ tenses 12ක් කතා කරා. මෙන්න මේ කියන tenses 12 යටතේ අපිට යම්කිසි වූ වාක්‍යයක් ලියනකොට මේ වාක්‍ය ලියන ආකාරය වාක්‍යයේ ක්‍රියාපදයේ තබන ආකාරය අනුව අපිට මේ වාක්‍ය කර්තෘකාරකද කර්මකාරකද කියලා දක්වන්න පුළුවන්. මේක ගොඩක් වැදගත් වෙන යාළුවනේ කර්මය සහිත වාක්‍ය වලට. දැන් අපි හිතමු මම යනවා. I go. He goes. නැත්තම් අපි ගත්තොත් ඒ වගේ වාක්‍යයකදී go කියන ක්‍රියාව සහිත වාක්‍යයකදී මෙතනදී මේ වාක්‍යයේ කර්මයක් නැහැ. පවතින්නේ උක්තේ සහ ආඛ්‍යාතේ පමණයි. Subject and verb. Those sentences have only subject and verb. උක්තේ සහ ක්‍රියාව. Subject and verb. So you call them sentences without object. Object එකක් නැහැ මේ වාක්‍යවල. එතකොට අපිට කර්මකාරක වාක්‍ය ගැන කතා කරනකොට විශේෂයෙන්ම කර්මකාරක වාක්‍ය ගැන කතා කරනකොට කර්මයක් තියෙනවා. එතකොට ඒ වාක්‍ය සකර්මක with object. විශේෂයෙන් අපිට වැදගත් වෙන්නේ කර්තෘකාරක ඉඳලා කර්මකාරක කරන මෙන්න මේ කියන voice එක. active voice එක passive voice බවට පත් කරන එක තමයි යාළුවනේ වැදගත් වෙන්නේ. බොහොම සරල සිද්ධියක් තියෙනවා. අපි දැන් කතා කරපු tenses 12ට අපි මුලදී ඉගෙන ගන්න මෙන්න මේ කියන කර්තෘකාරක ආකාරය. active voice ආකාරය අපි මෙන්න මේ කියන tenses 12 යටතේ active voice එක ඉස්සෙල්ලා ඉගෙන ගන්නවා. අපි මේ tenses ගැන කතා කරා ගිය පාඩම් වලදී යනවා. දැන් අපි බලමු මොකද්ද active voice එක කියන්නේ. සිංහලෙන් කියනවා නම් active voice කියන්නේ කර්තෘකාරක. කර්තෘකාරක කියලා යාළුවනේ වාක්‍යයේ කර්තෘ වාක්‍යයේ අපි ඉංග්‍රීසියෙන් සඳහන් කරන subject එක ක්‍රියාව කරන කෙනා ලෙස දක්වනවා. කියන්නේ කර්මය මෙතනදී අනුක්ත වෙනවා. කර්මය අනුක්තයි. මෙන්න මේ කියන්නේ කර්මය. object එක verb එකට යට වෙනවා. object එක verb එක object එක යටත් කරගෙන ඉන්නවා. අපි මෙහෙම කිව්වොත් මම පෙට්ටියක් සාදනවා. මම පෙට්ටියක් හදනවා. එතකොට මේ වාක්‍ය තුල පෙට්ටිය හදන්නේ කවුද? මෙම ක්‍රියාව කරන්නේ කවුද? මම පෙට්ටියක් සාදනවා. එතකොට පෙට්ටියට සාදන්නේ මොකද්ද? පෙට්ටිය. ඒ කියන්නේ දෙවෙනි අවස්ථාව. එතකොට එතන මම කියන පදයට එහෙම නැත්නම් මම කියන සබ්ජෙක්ට් එකට වඩා අඩු ස්ථානයක් තමයි පෙට්ටිය කියන එකට හම්බෙන්නේ. මේ නිසා අපි මේ ඔබ්ජෙක්ට් එක විදිහට මේ පෙට්ටිය කියන එක යොදා ගන්නවා. එතකොට I make a box කියන වාක්‍යය තුළ I කියන්නේ යාළුවනේ සබ්ජෙක්ට් එක make verb එක the box object එක. එතකොට I make a box. මෙන්න මේ වගේ වාක්‍යයක් අපි දක්වනවා කර්තෘකාරක විදිහට. කර්තෘ ක්‍රියාව කරනවා ලෙස දක්වනවා. හොඳයි. ඉතින් අපි යම්කිසි අවබෝධයක් ගමු මොකද්ද කර්මකාරක කියන්නේ? මේ වාක්‍ය තුළ අපි දකින කර්මය object එක a box කියන එක කර්මකාරක වලදී මේක උක්ත පදේ එහෙම නැත්නම් subject එක බවට පත් කරගන්න. ක්‍රියාව කෙරෙනවා කියන අදහසින් තමයි එතකොට යෙදෙන්නේ. මේ විදිහට අපි කතා කරොත් මෙතනදී අපි ගත්ත අර a box කියන එක object එක මෙතනදී වාක්‍ය කරන තැනක් තමයි මේ ක්‍රියාව subject එක අතින් කෙරෙනවා වාක්‍යයේ ක්‍රියාව කෙරෙන බව තමයි දක්වන්නේ. මෙතනදී ක්‍රියාව ලබා ගන්න action එක receive කරනවා කියලා අපි කියනවා. මෙතනදී විශේෂයෙන්ම යාළුවෝ මතක තියාගන්න ඕනේ අපිට උක්තය කලින් අපි කතා කරපු විදිහට උක්තය මේ වාක්‍ය තුල අපිට තැබීම අත්‍යවශ්‍ය නැහැ. තැබීම උක්ත
උක්තය අපි කතා කරපු ඉස්සෙල්ලා කතා කරපු උක්තය ඒ ක්‍රියාව කරන තැනැත්තා අනිවාර්යෙන් තැබීම අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට කියන්න පුළුවන් a box is made. පෙට්ටියක් හැදුනා. පෙට්ටියක් හැදුනා. පෙට්ටියක් හැදෙනවා. ඉතින් අපි දන්න පෙට්ටියක් හැදෙනවා. කවුද හදන්නේ කියලා අපි එතනදි විශේෂයෙන් දක්වලා නැහැ. ඒත් අපිට වැදගත් වෙන්නේ පෙට්ටිය. පෙට්ටියක් සෑදෙයි. පෙට්ටියක් සෑදෙයි. මෙන්න මේ වගේ අවස්ථාවල අපිට කර්මකාරක වාක්‍ය වැදගත් වෙනවා. මොකක් හරි යම්කිසි වස්තුවක් දැන් ඔන්න අපි ඒ විදිහට කියනකොට පුළුවන් පෙට්ටියක් සෑදෙයි. පෙට්ටිය හදන කෙනා කවුද කියලා දක්වන්නේ නැහැ. හොඳයි. පොතක් කියවේ. කවුද කියවන්නේ කියලා එතන දාලා නැහැ. පොතක් ලියවේ. එතකොට අපිට ඒ වෙලාවට පුළුවන් ඒ ක්‍රියාව සිදු කරපු තැනත්තා විසින් කියන පදෙත් එක්ක යොදා. මා විසින් පෙට්ටියක් සෑදෙයි. The box is made by me. මා විසින්. පෙට්ටියක් සෑදෙයි by me. මා විසින්. ඔය විදිහට අපිට පුළුවන් කර්මකාරක දත්. අපි මේ ගැන තවදුරටත් ඉස්සරහ වීඩියෝ වලින් කතා කරමු. ඊට පෙර අපි active voice practice කරමු. මෙන්න මේ විදිහට. අපි ගමු විවිධ tenses ඔස්සේ. අපි කාල භේදයේ පාඩම් යටතේ කතා කරා කර්මයක් රහිත වාක්‍ය. I go නැත්නම් a boy go. go කියන ක්‍රියාව. go කියන ක්‍රියාව දාලා වාක්‍ය සටහන් කරන විදිහ. මේ වීඩියෝ එක තුළ මෙතනින් එහාට අපි කතා කරමු make කියන verb එක යොදාගෙන අපි කොහොමද විවිධ tenses තුළ active voice එක කර්තෘකාරකයෙන් වාක්‍ය නිර්මාණය කරගන්නේ කියලා. A boy makes a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදනවා. A boy makes a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදනවා. අපි ගත්තොත් present continuous වෙනකොට මේ අවස්ථාවේ කෙරෙමින් තියෙනවා නම් a boy is making a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් සිටිනවා. පිරිමි ළමයෙක් හදලා තියෙනවා කියනවා නම් the boy has made a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදලා තියෙනවා. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් ඉඳලා තියෙනවා නම් අපි කියනවා present perfect continuous. The boy has been making a box. වලට tenses ටික නැවත මතක් කරගන්න පුළුවන් මගේ පරණ වීඩියෝ එක බලලා කාඩ් එකක් දාන්න. අපි බලමු දැන් past tenses. past tenses වලදී කොහොමද මෙන්න මේ කියන active voice එක කර්තෘකාරක ක්‍රියා ටිකේදී කර්තෘකාරක පද විදිහට active voice ඉදිරියේ දෙන්නේ කොහොමද? The boy made a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් හැදුවා. The boy was making a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් සාදමින් සිටියා. The boy had made a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදලා තිබුණා. The boy had been making a box. කියන්නේ පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් ඉඳලා තිබුණා. present නෙමෙයි past. ඒක past එකට past perfect continuous had been making. හොඳයි. අපි බලමු එහෙනම් අනාගතේ future tenses හතර කොහොමද මෙන්න මේ විදිහට active voice එකේ කර්තෘකාරකයේ දෙන්නේ. The boy will make a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදාවා. The boy will be making a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් හදමින් සිටී. The boy will be making a box. ඊළඟට පිරිමි ළමයෙක් පෙට්ටියක් හදලා තියෙනවා. කොහොමද අපි කියන්නේ? A boy will have made a box. අවසාන වශයෙන් future perfect continuous. perfect part එක තියෙනවා. ඒ වගේම continuous part. කරලා එහෙම නැත්නම් කරමින් ඉඳලා තියෙනවා. යම් කිසි දෙයක් කරමින් ඉඳලා තියෙනවා. මේ අවස්ථාව වෙනකොට කරමින් ඉඳලා තියෙනවා. The boy will have been making a box. මොන ඔය විදිහට අපිට මේ අවස්ථාව දාගන්න පුළුවන්. අපි මෙන්න මේ කියන ටික active voice ටික සියලුම tenses වල සාරාංශගත කරනවා නම් අපි කතා කරා goes කියන කර්මය රහිත වෙන ක්‍රියාපදය. දැන් අපි කතා කරනවා makes කියන ක්‍රියාපදය. present tenses වල simple present continuous tense perfect tense perfect continuous විදිහට අපිට මෙන්න මේ ආකාරයට යොදා ගන්න පුළුවන්. makes make ක්‍රියාපද makes කියනවා
ඒක වචන ස්වරූප සිංගුලර් ස්වරූප makes. ඊළඟට am is are යෙදීලා making ing form එක හදමින් සිටිනවා. present continuous. ඊළඟට has එහෙම නැත්නම් have made හදලා තියෙන past participle. has have සමග past participle verb එක. ඊළඟට present perfect continuous එන්නේ කොහොමද? has have been making. has have been verb එක එනවා ing සමග හදමින් හදලා තියෙන. past tenses ගත්තොත් යාළුවනේ හරිම ලේසි. අපිට දැන් ක්‍රියාපදයේ විවිධ ස්වරූප විවිධ කාලයන් සමග යෙදෙන ආකාරය තමයි මතක තියාගන්න තියෙන්නේ. අපි ක්‍රියාපදයේ ස්වරූප ආකාර කිහිපයක් තියෙනවා. අපි ගත්තොත් ප්‍රධාන බේස් ආකාරය, බේසික් ආකාරය, මූලිකම ආකාරය. මේක් කියන ක්‍රියාපදය ගත්තොත් මේක් කියන. ඊළඟට ඒක වචන ෆෝම් එක makes. ඊළඟට අපි දැනගන්න ඕනේ present participle. එහෙම නැත්නම් ing ෆෝම් එක. ඊළඟට අපි දැනගන්න ඕනේ past participle එක. කොහොමද අපි have සමග යෙදෙන කොටස made gone ඒවා. ඊළඟට past tense එක. ක්‍රියාපදේ අතීත ස්වරූපය made. එතකොට කොහොමද make කියන ක්‍රියාපදේ මේක ගත්තොත් සාමාන්‍ය ස්වරූපය make, ඒක වචනේදී makes, අතීත කාලයේ ස්වරූපය made, ing form එක making, අනතීත එහෙම නැත්නම් past participle form එක made. හොඳයි. past tenses ටික made, were making, had made, had been making. හැදුවා, හදමින් සිටියා, හදලා තිබුණා, හදමින් ඉඳලා තියෙනවා. ඊළඟට අනාගත future tenses ටික බලමු යාළුවනේ. will කියලා එකතු වුණා. අපි දන්නවා will කියලා යෙදෙන්නේ බොහෝ වෙලාවට future tense අනාගත කාලය. right. will make හදාවි. will be making continuous හදමින් සිටීවි. will have made හදලා තියේවි. will have been making හදමින් ඉඳලා තියෙවි. ඔන්න ඔය විදිහට පුළුවන් අපිට present future perfect continuous tense එක will have been making හදමින් ඉඳලා තියෙ විදිහට සකස් කරගන්න. අපි ඒ සමරිස් කරේ සාරාංශගත කරේ make කියන ක්‍රියාපදයේ විවිධාකාර වූ tenses තුල අපේ tenses 12 තුල කොහොමද අපි සකස් කරගන්නේ කියලා. make කියන ක්‍රියාපදය. එහෙමනම් යාළුවනේ passive voice ගැන කතා කරන්න අපි නැවත ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. Thank you.